චැනල් 10 සර්කිට් එක ලෝඩ් එක ටෙස්ට් කරන්න වගේ යන්නේ. මේ what 100 bulb දාලා තියෙනවා. මට හොයාගන්න පුළුවන් වුණේ what 100 bulb විතරයි මේ ටිකක් ලෝඩ් එක අල්ලන්න පුළුවන් විදිහට. LED දාලා ලෝඩ් එක හොයන්න බැරි නිසා මේ what 100 bulb තමයි පාවිච්චි කරේ. සර්කිට් එක අපි දාලා බලමු. මෙතනින් කරන්ට් එක ඔන් කරාම බල්බ් ටික වැඩ කරනවා. ප්‍රශ්නයක් නැහැ එහෙම. මේකෙත් ස්පීඩ් එක අඩු වැඩි කරන්න පුළුවන් මේ කොටසෙන්. මෙතන තියෙන පවර් සප්ලයි එක 12. ඔයාලට එතකොට මේකට වෙනම 12 සප්ලයි එකක් දෙන්න ඕනේ නැහැ. කෙලින්ම මේ මෙතනට 230 ඉන් කරාම මේක කොමන් වයර් එක, බල්බ් වල ඔක්කොම කොමන් වයර් එක මෙතන. මේ කනෙක්ටර් පහේ පොයින්ට් 10න් චැනල් 10ක් අවුට් කරගන්න පුළුවන්. මේක වෙසක් එකට එහෙම මං සෑහෙන්න වික්ක කට්ටියට. පොඩ්ඩක් වෙනස් කළා සර්කිට් එක, බෝඩ් එක චුට්ටක් වෙනස් කරලා ගත්තා. නැත්තම් අර එකම කාණ්ඩේ වගේ වෙනවනේ. මේ ටිකේ නම් කාටවත් ඕන වෙන එකක් නැති වෙයි. ඉතින් බලමු මේ ඕන කෙනෙක් ඉන්නවා නම් ඉල්ලන්න. ඔය ඩෙකොරේෂන් වල ගත්ත හැකි ගෙවල් වල ලයිට් දාන ඒවටත්. මට ඕන වුණේ ලෝඩ් එක ටෙස්ට් කරගන්න. ලෝඩ් ටෙස්ට් එකක් මං කරලා තිබුණ නැහැ. මේ කියන්නේ බල්බ් හතර පහක් දාලා තමයි මං ලෝඩ් ටෙස්ට් එක කරේ. මං හැම සර්කිට් එකේම මේ අවුලක් නැහැ. මේකේ දැන් what 100 bulb මෙතනම what 1000ක් තියෙනවා. 100 බල්බ් දෙකක් වගේ වෙන්න දැන් මේක එක චැනල් එකකට what 200ක් වගේ වෙන්න 5 watt bulb නම් 60ක් වගේ දාන්න පුළුවන්. අවුලක් නැතුව වැඩ කරනවා. රිස්ටාර්ට් වෙන්නේ නෑ. ටෙස්ට් කරලා බලමු. කැමති කට්ටිය ඉන්නවා නම් කියන්න.